I think on the level of the young to an English and take YouTube video channel. Only thing I don't know about the kid and Supreme software again. Give me software can currently good up without a converter. Me software can work full good up audio again. Pictures again video. Part only video converter anything or pull making video to MP3 කරගන්න. part පුළුවන් ඕන image එකක් ඕන converter එකකට දාගන්න පුළුවන්. ඉතින් යාළුවනි සමහර වෙලාවට මේ software එක පාට ගොඩක් කරගත්තා වෙනවා. පාට පුළුවන් මේකෙන් YouTube video download කරගන්න. ඒ වගේම screen record දාගන්නත් පුළුවන්. ඒ වගේ ගොඩක් option මේ software එකේ ඇතුළත් වෙලා තියෙනවා. ඉතින් කියන්න ඕනි පහළ තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට පුළුවන් මම දාන අලුත් video ඔයාලකට ගෙන්න යන්න. හරි අපි බලමු මොකද්ද මේ software එක කියලා. Dilsan Tech Academy. ඉතින් යන්නේ මම ඔයාලට කියලා දෙන්න හදන software එක තමයි format factory කියන වලට පේනවා. මෙන්න මේක තමයි format factory කියන්නේ. ඉතින් මේ software එකකින් තමයි මම කිව්ව option ගොඩක් දේවල් කරන්න පුළුවන්. ඉතින් මේ software එකට ඕනි link download කරන link එක මම පහළ description එකේ දාලා තියන්නම්. ඒකට ඔයාලට පුළුවන් එතනින් ගිහිල්ලා ඔයාලට software එක download කරගන්න. හරි අපි software එක open කරලා බලමු. ඔන්න තමයි software එකේ ස්වරූපය අපිට පෙන්වන්න කරන්නේ. ඔයාලට පේන ගොඩක් option මේ තියෙනවා වෙනම තියෙනවා යාලා වෙන් කරලා මෙතන audios වලට තියෙන option, ඒ වගේම documents වලට තියෙන option, ඒ වගේම video ඒ කියන්නේ DVD වලට තියෙන option, ඒ වගේම වෙන තියෙන option තමයි මේ ඔයාලට පෙන්වන්න කරන්නේ. මේ තියෙන්නේ සමහර option ඔයාලට මම හිතනවා මේ software එකකින් හැර සාමාන්‍ය අපි වෙන software එකක් ගත්තොත් ඒවට watermark දාලා තමයි යාලා දෙන්නේ. ඉතින් කියන්න ඕනි මේකේ කිසිම option එකකට මෙයාලගේ watermark එක දාලා නැහැ. ඉතින් ඔයාලට පේනවා වීඩියෝ එකක් ස්ටොප් කරගන්නත් පුළුවන්. මෙතන වීඩියෝ දෙකක් එකට සම්බන්ධ කරන්න පුළුවන්. වීඩියෝ දෙකට වඩා සම්බන්ධ කරන්න පුළුවන්. මොකද මම වීඩියෝ දෙකට වඩා මෙතන සම්බන්ධ කරලා තියෙනවා. හරි ඔයාලට පේනවා මෙතන YouTube එකේ තියෙන වීඩියෝ download කරන්න පුළුවන්. ඒ වගේම යාලා play එකකුත් මේකට දාලා තියෙනවා. මේ වගේ screen record option, ඒ වගේම mobile device එකට convert කරගන්න option, ඒ වගේම වීඩියෝ එකක් crop කරන option වගේ ගොඩක් option මේකේ තියෙනවා. ඉතින් audio එකට තියෙන option තමයි මේකේ video එකේ වගේම මේකේ තියෙනවා audio join එක කියන්නේ MP3 ඕන එකක් ඕන ගානකට මේකට එකතු කරන්න පුළුවන්. ඒකට පේනවා මෙතනින් DVD burn option කිහිපයක්ම මේකේ තියෙනවා. ඒ වගේම ISO convert එකක් තියෙනවා. ඉතින් මේ වගේ option ගොඩක් තියෙනවා මේ software එකේ. අපි බලමු මේකට වීඩියෝ එකක් ඇඩ් කරලා. ඔයාලට පේනවා මම මේකට දැම්ම වීඩියෝ එකක්. එතකොට මේ format factory එකේ තියෙන option ඔයාගේ වීඩියෝ එකට ඔයාගේ වීඩියෝ එක convert කරන්න පුළුවන් option ඔක්කොම එයාලා එහෙම පෙන්වන්න කරනවා. ඔයාලට පේනවා මේක fast clip එකක් ඕන කරලා ගන්න පුළුවන්, නැත්නම් MP4 එකක් කරලා ගන්න පුළුවන්, නැත්නම් ඔයාලට පුළුවන් මේක MP3 කරලා ගන්න. ඒ වගේ ගොඩක් option මේකෙන් ඔයාලට කරගන්න පුළුවන්. අපි බලමු මේකට ඇඩ් කරලා image එක. හරි. ඔයාලට පේනවා මේක ඔයාගේ picture එක වෙනස් කරගන්න පුළුවන් option ටික. මේ වගේ JPG, PNG වගේම GIF එකක් විදිහට තමයි හදා ගන්න පුළුවන්, GIF එකක් විදිහට. මොන ඔහොම තමයි මේ software එකේ තියෙන option. මේ වීඩියෝ එක ගන්න නැකේ මට ගොඩක් වැදගත්යි කියලා මම හිතනවා. ඒ වගේම යාළුවනේ ඔයාලට කියන්න ඕනි ඔයාලා මේ format factory software එක install කරලා ඔයාලට යාළුවා තවත් software එකක් ලබා දෙනවා. ඒ තමයි මෙන්න මේ software එක. ඒකින් ඔයාලට පුළුවන් photo edit කිරීම වැනි ගොඩක් ඒකෙම ගොඩක් tools තියෙනවා. ඉතින් මේක open කරලා මේ වගේ ස්වරූපයක් තමයි ඉස්සරහ ගන්න ඔයාලට පේනවා page design එකක් කරන්න. ඒ වගේම page design එකක් කරන්න. ඒ වගේම photo එකක් edit කරන්න. ඒ වගේම පුළුවන්
එයාලා සෝස් එකක් ගන්නවා. ඒ කියන්නේ ඔයාලා එඩිට් කරන එක එයාලා ඕපන් කරගන්න එක. ඒ වගේම ඔයාලට පුළුවන් මේ වගේ ස්ක්‍රීන්ෂොට් ගන්න එක මේ image and view එක. ඒ වගේම effect photo effect කරන්න පුළුවන්. ඒ වගේම crop කරන්න photo ඒ වගේ option තියෙන software එකක් ලබා දෙනවා. එයාලා මේ software එක install කරද්දී. ඉතින් ඔන්න ඔබ තමයි යාළුවනේ මම කිව්ව software එක. ඉතින් මේක මම හිතනවා ගොඩක් අයට වැදගත් වෙයි කියලා. දන්නේ නැති අයට ගොඩක් වැදගත් වෙයි කියලා. මොකද මේකේ converter වගේම photo edit software වගේ එකත් ඔයාලට පේනවා. හරි. මෙන්න මේ software එක තමයි ගොඩක් ඔප්ෂන් තියෙන සුපිරිම software එක. හැබැයි මේක ඇවිල්ලා ගොඩක් කල් හරි මම හිතනවා මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙයි කියලා. ඔයාලට මේ software එක download කරගන්නවා. පහළ තියෙන description එකට ගිහිල්ලා link එකෙන් යන්න. එතකොට පුළුවන් මම දානලු. එතකොට ඔයාලට පුළුවන් software එක download කරගන්න. යාළුවනේ මේ වීඩියෝ වලට වැදගත් වුණා. subscribe button එක click කරලා bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම දාන අලුත් වීඩියෝ වලකට ගෙන්න ගන්න. අලුත් වීඩියෝ එකකින් ආයෙත්